සුබ දවසක් ළමයිනේ. අලුත් පැකේජ් එකක් මං අද අරන් ආවා. පොඩි පැළ වලින් මං අරන් ආවේ. ඉතින් මේ මගේ පොඩි පොඩි ෆ්ලෑෂ් යාළුවෝ ටිකක් ඉන්නවා. පොඩි පොඩි ෆ්ලෑෂ් යාළුවෝ ටිකක්. ඉතින් ඔන්න පොඩි පැකේජ් එකක් දාන්න යන්නේ. එතන පැළ හතක් තියෙනවා. ඒ හත වුණාට ඩබල් ඩබල් පැළ තමා තියෙන්නේ ඔය. මේකේ ඩබල්, මේකේ ඩබල්, මේකේ ඩබල්, මේකේ ඩබල්. මේ පොඩි දෙක නම් මේවල මුල් පිටටත් ඇවිල්ලා මේව නම් ගලවන්න පුළුවන් මේවා පිටින්ම. මේ දෙක මේකෙත් එහෙම. අනිත් ඒවා ඉතින් ගලවන්න වෙනවා. ඉතින් මේ පැකේජ් එකටම මම ඉල්ලන්නේ ඔයාලගෙන් පැළ 12ක් විතර තියෙනවා මෙතන. රුපියල් 2800ක් වගේ මුදලක් තමයි ඉල්ලන්නේ. මං 2800ක් ඉල්ලන්නේ. ඉතින් ඔයාලට ලාභයි ඉතින්. පැළ 12ක් විතර තියෙනවා මේකේ මැල් ආසන්න පැළයක්. පත් මුල් හිටන් තියෙනවා ඒකේ. මල් ආසන්න පැළ ඒවා, අනිත් ඒවා නම් පොඩි පැළ. ඉතින් ඔයාලා මැසේජ් එකක් දාන්න WhatsApp එකට නම්බරේ දාන්නම්. කමෙන්ට් එකක් දාගෙන සබ්ස්ක්‍රයිබ් කරලා අර බෙල් බටන් එක ඔබන්න, නැත්තම් ඉතින් මං දාන වීඩියෝ ඔයාලට එන්නේ නැහැ. ඒක එබුවොත් තමයි ඔයාලට මගේ දාන වීඩියෝ එන්නේ. ඉතින් ඔයාලා මට මේකට මැසේජ් එකක් දාන්නකෝ. හරි, බුදු සරණයි, ගිහින් එන්නම්.